ගරු ජනාධිපතිතුමනි, අවසරයි. මේ වීඩියෝ එකේ සම්පූර්ණ හරය ඉන්ටීරියර් එක තියෙන්නේ මේ නිදහස් අධ්‍යාපනය යටතේ ඒ ලෙවල් කරන්න තියෙන අයිතිය සම්බන්ධව තමයි මං කතා කරන්නේ. සහ ඒකෙන් එන අසාධාරණයකට සාධාරණම අසාධාරණයක් වෙච්ච 2026 ඒ ලෙවල් බැච් එක ඒ මමද ඇතුළුව අපි හැමෝම සම්බන්ධව. ජනාධිපතිතුමනි, මම 2026 ඒ ලෙවල් තර්ඩ් ෂයි කරන්නේ සයන්ස් ස්ට්‍රීම් එකෙන්. මට හිතපුවත් නැති විදිහට තමයි මේ තර්ඩ් ෂයි එක කරන්න වෙන්නේ. සහ මං ඇතුළු මේ යාළුවෝ ගොඩ දෙනෙකුට මේ එහෙම ඒ ලෙවල් තර්ඩ් ෂයි කරන්න සිද්ධ වුණා. එතකොට අපිට ඒ ලෙවල් රිසල්ට් ඇවිල්ලා එක්සෑම් එක අගෝස්තු 10 තියෙනවා නම් අපිට ලෑස්ති වෙන්න තියෙන කාලය ආසන්න වශයෙන් මාස 4ක් වගේ බොහොම පොඩි කාලයක් හම්බුනේ. මට මතක විදිහට ගිය අවුරුදු වල සාමාන්‍යයෙන් මාස 7 8ක වගේ කාලයක් තිබ්බා. ඔව්, ඒ වගේ සොරි 4 5 6 ඔව් ඒ වගේ ආසන්න කාලයක් රිවිෂන් බැච් එකක් වෙනුවෙන් ඒ ලෙවල් වලට සූදානම් වෙන්න අඩුම වශයෙන් අවම වශයෙන් තිබ්බා. සහ අපි ඔක ෆස්ට් ෂයි.